හැම දේටම මුල් වෙන්නේ තමන්ගේ සිත. ඒ සිත මුල් වෙලා අපේ ජීවිතය ගොඩනැගෙනවා නම් අපි ජීවිතය ගොඩනගා ගන්න සිත වර්ධනය කරගන්න ඕනේ. කය විතරක් වර්ධනය කරගන්න බෑ. සිත වර්ධනය කරගන්නවා කියන්නේ සිතේ කුසල සිතුවිලි වර්ධනය වෙන්න ඕනේ. ඕනම දෙයක් කරන්න සිහිය, නුවණ, වීරිය, ඉවසීම, අදිෂ්ඨානය, ප්‍රඥාව, උපේක්ෂාව, මෛත්‍රිය වැනි ගුණාංග ඕනේ. මේ ගුණාංග එකිනෙකාට තියෙන එක එක ආකාරයට. එක්කෙනෙක්ම ගත්තත් තියෙන විවිධ ආකාරයට. එහෙමනම් මේ ගුණාංග නිබන්ධව වර්ධනය කරන වැඩපිළිවෙලක් ඕනේ. ඒ වැඩපිළිවෙල තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ඒ වැඩපිළිවෙලේ පළවෙනි අංගය තමයි පංචශීලය කියලා කියන්නේ. යම්කිසි පිරිසක් පංචශීලය ආරක්ෂා කරන්න පටන් ගන්නවා නම් අදිෂ්ඨාන කරගෙන ඒ අයට වෙනදා කැඩිච්ච සිල්පදයක් රකින්න හැම වාරයකම සිහියෙන් ඉන්න ඕනේ, වීරියෙන් ඉන්න ඕනේ, ඉවසීමෙන් ඉන්න ඕනේ, අදිෂ්ඨානයෙන් ඉන්න ඕනේ. ඒ වගේම උපේක්ෂාවෙන් මෛත්‍රියෙන් ඉන්න ඕනේ. එහෙමනම් සිල් රකින්න හැම වාරයකම මේවා වැඩි වෙනවා. සිහියෙන් ඉන්න හැම වාරයකම සිහිය වැඩි වෙනවා. වීරියෙන් ඉන්න හැම වාරයකම වීරිය වැඩි වෙනවා. ඉවසීමෙන් ඉන්න හැම වාරයකම ඉවසීම වැඩි වෙනවා. දරුවෙකුට අධ්‍යාපනය ලබන්න පවා මේ ගුණාංග වර්ධනය කරගන්න ඕනේ. පවුලේ ඔක්කොටම එකතු වෙලා එකට පොරොන්දු වෙලා එකට සාකච්ඡා කරලා පංචශීලය ආරක්ෂා කරගන්න පුළුවන් නම් පවුලක් දියුණු වෙනවා. රටක් දියුණු වෙනවා. එහෙමනම් අපි හැම දිනාගේම චිත්ත ශක්තිය වර්ධනය කරගන්න තියෙන එකම ක්‍රමවේදය පංචශීලය ආරක්ෂා කිරීම. ඒ ගැන හැම දිනාම අවධානය යොමු කරන්න ඕනේ.